හායි යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම අපේ අලුත් YouTube channel එකට. මේක තමයි අපේ first vlog එක. ඉතින් අඩුපාඩු ගොඩක් තියෙන්න පුළුවන්. ඊළඟ vlogs වලදී අඩුපාඩු හදාගෙන ලස්සන වීඩියෝ එකක් ඔයාලට දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. අපි අද ඇවිල්ලා ඉන්නේ kurunegala තියෙන the epitome hotel එකට. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මේ hotel එකට යනම නම් කලින් booking එකක් දාගන්න ඕනේ. ඔයාලට පුළුවන් online booking එකක් දාන්න. එහෙම නැත්නම් hotel එකට call කරලා reservation එකක් දාන්නත් පුළුවන්. අද වීඩියෝ එකට එකතු වෙන හැමෝටම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. අපි ගත්තේ full board package එක. අපි ගිය weekend එකේ නිසා අපිට meals තුනම ready උනේ unlimited buffet වලින්. මෙයාලගේ lunch buffet එක පටන් ගන්නේ දවල් 12:00ට. අපි 12 වගේ වෙද්දි hotel එකට ගිය නිසා අපි දෙන්න මුලින්ම ගියේ hotel එකේ rooftop එකට. ඇත්තට මෙතන මාරම ලස්සන view එකක් තියෙනවා. ඉතින් වෙලාව ගෙවිලා ගිය නිසා අපි ගියා අපේ lunch එක enjoy කරන්න. ඔයාලත් මේ lunch buffet එක try කරලා බලනවා නම් එක්කෙනෙක්ට වෙන්නේ රුපියල් 3250ක් විතරයි. ඇත්තට මෙතන කෑම ජාති ගොඩක් තිබ්බා. pan වර්ග, soup, rice, noodles, chicken, pork, fried fish, mushroom, dal curry, potato, mixtures and dessert. ඔයාලා try කරලා බලනවා නම් මෙතන තිබ්බ corn soup එකයි fried fish එකයි මාරම රසයි. අපේ chicken time එක තිබ්බේ දවල් 2ට. ඉතින් lunch එක enjoy කරලා අපි ගියා අපේ room එකට. අපිට හම්බුනේ room number 203. ඇත්තටම room එක නම් ගොඩක් ලස්සනයි. washroom එකත් හරිම neat. ඒ වගේම අපේ බඩු දාගන්න cupboard එකකුත් තිබ්බා. ඒක ඇතුලේ locker එකකුත් තිබ්බා. ඒ වගේම TV, free wifi, mini fridge, heater වගේ තවත් ගොඩක් facilities තිබ්බා. ඊළඟට අපි පුංචි රෙස්ට් එකක් අරන් pool එකට යන්න කියලා තමයි හිතුවේ. ඒ pool එක තියෙන rooftop එකේ නිසා දවල් වරුවේ pool එක ගාව ගොඩක් රස්නේ. ඒ නිසා අපි එතන තිබ්බ restaurant එකෙන් blue mojito එකක් අරන් රස බලන ගමන් තව ටිකක් හවස් වෙලාම pool එකට යන්න තීරණය කරා. ඊට පස්සේ අපි room එකට ගිහින් change එකක් දාගෙන ඇවිත් පැය 2ක් විතර pool එක use කරා. හවස් වෙද්දි නම් ඉර බැහැගෙන යන විදිහේ pool එකේ ඉඳන් හරිම ලස්සනට බලන්න පුළුවන්. හවසට එතන තියෙන ගොඩක් ලස්සන view එකක්. ඊළඟට අපි ගියා අපේ dinner buffet එක enjoy කරන්න. ඒක පටන් ගත්තේ රෑ 7:00ට. ඔයාලත් කැමති නම් මේ dinner buffet එක enjoy කරන්න එක්කෙනෙක්ට වෙන රුපියල් 4250ක් විතරයි. ඇත්තටම විශේෂයෙන්ම කියන්න ඕනේ මේ hotel එකේ service එක නම් මාරම හොඳයි. මොකද එතන ඉන්න හැම කෙනෙක්ම එයාලගේ කස්ටමර්ස්ලට ගොඩක් හොඳින් සලකනවා. මෙයාලගේ සර්විස් එක නම් highly recommended. dinner buffet එකේ කෑම ජාති ගොඩක් තිබ්බා. ඇත්තටම dinner buffet එකේ dessert items ගොඩක් තිබ්බා. ඒවත් මාරම රසයි. තව pork, pizza, vegetable salad, rice, kottu, mutton curry, devil වගේම rice and curry, hoppers, string hoppers මේ හැමදේම තිබ්බා. Why you keeping me waiting?
රෑට හොටෙල් එකේ ලස්සන view එකක් තියෙනවා. ඊළඟ දවසේ උදෙන්ම අපි ගියා අපේ බ්‍රෙක්ෆාස්ට් බුෆේ එකට. එක පටන් ගන්නේ උදේ 7ට. ඒකෙත් varieties ගොඩක් තිබ්බා. bun, bread, butter and jam, milk rice, chicken curry, sausage, dal curry, boiled vegetables, tea, coffee, milk tea, fresh juice, complex, fruits. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එකෙන් පස්සේ අපේ චෙක්අවුට් එක තිබ්බේ දවල් 12ට. ඉතින් ඔයාලටත් වෙනස්ම විදිය අත්දැකීමක් ගන්න ඕන නම් යන්න හොඳම හොටෙල් එකක් තමයි The Epitome kurunegala. හොටෙල් එකේ නම්බර් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලට තව විස්තර දැනගන්න ඕන නම් ඒ නම්බර් එකට කෝල් කරලා දැනගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලට හිතුණ දේවල් අපිට කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ෂෙයා කරන්න. ආයෙත් දවසක ඉක්මනින්ම හම්බෙමු. සුබ දවසක්.